මෙන්න මේ තියෙන 16 12 ලියුම් කවර. ඔන්න මම දැන් අලවලා ඉවරයි. බණ්ඩල් දාලා ඉවරයි. දැන් පොලිතින් දානවා. මෙන්න බලන්න පොලිතින් දානවා. හැබැයි ගොඩාක් අමාරුයි ඒ ලියුම් කවරේ හදන්න නම්. ගොඩාක්ම අමාරුයි. ඒ කියන්නේ ගොඩාක් ලොකුයි. 16 12 කියන්නේ ගොඩාක්ම ලොකු එකක්. ඔය බලන්න පොලිතින් දාන්නත් ගොඩාක් අමාරුයි. මොකද නැමෙනවනේ මැදින්. ඒ නිසා දැන් ඕක ආපහු මම අයන් කරන්න ඕනේ. අයන් කරනකොට ගොඩාක්ම නෑවෙනව නිසා එපා වෙනවා මට. ඔන්න බලන්න අයන් කරනවා. ඔන්න ඔය බලන්න අර එතන ඇඟට හේත්තු කරගෙන වගේ තමයි ඒක මේවා කරන්න ඕනේ. මොකද නැත්තම් මැදින් නැමෙනවා. මැදින් නැමුණොත් එහෙම හරි අමාරුයි මේ ඇකිලෙනවා. අර බලන්න පොඩ්ඩක් ඔන්න. පේනව නේද ඔයාලට? ඔන්න බලන්න. මම අර ඒක හේත්තු කරගෙනම තමා මේවා කරන්නේ. නැත්තම් කරන්න හරි අමාරුයි මේ තියෙන්නේ. මම මේ බණ්ඩල් දාපුවා, පොලිතින් දාපුවා. දැන් ඉතින් අයන් කරන්න තියෙන්නේ. මේ තව එක්කෙනෙක් ඉතින් බලන් ඉන්නවා වැඩ කරන දිහා. චූටියා. ඔන්න.